ස්ටාර් කිචන් LK. සුබ දවසක් ඔයාලට. අද මං අරන් ආවේ වම්බටු තෙම්පරාදුවක්. වම්බටු ගොඩාක් ක්‍රමවලට හදාගන්න පුළුවන් රසවත් කෑමක් නේ. අද මං හදන වම්බටු තෙම්පරාදුව හදාගන්න හරිම පහසුයි. ඒ වගේම හරිම රසයි. එහෙනම් අපි වීඩියෝ එක පැත්තට යමු. මේ වීඩියෝ එක බලන අතරෙම මගේ YouTube channel එක subscribe කරලා මට සහයෝගයක් ලබා දෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය බලමු. වම්බටු ග්‍රෑම් 250යි. පොල් කිරි, රම්ප, කරපිංචා, රතුලූණු, අමු මිරිස්, තලාගත් සුදුලූණු බික් 2ක්, කුරුදු පොත්තක්, උළුහල් ස්වල්පයක්, ලුණු කුඩු, මිරිස් කුඩු, කහ කුඩු, තෙල්. මේ ටික විතරයි අපිට අවශ්‍ය වෙන්නේ වම්බටු තෙම්පරාදුව හදාගන්න. වම්බටු ටික මේ විදිහට කපා ගත්තට පස්සේ කහ ටිකක් අත ගාගෙන හොඳින් කලවම් කරගන්න. නැත්නම් වම්බටු වල කහට පිපෙනවා. මුලින්ම පෑන් එකට තෙල් ටිකක් එකතු කරගෙන තෙල් ටික රත් කරගන්න. මම අද වර්ජින් කොකනට් ඔයිල් තමයි ගන්නෙ. ඔයාලා කැමති භාවිතා කරන තෙල් වර්ගයක් ගන්න. තෙල් ටික රත් වීගෙන එනකොට රම්ප, කරපිංචා, රතුලූණු, අමු මිරිස්, උළුහල්, කුරුදු මේ ටික ඔක්කොම එකතු කරගන්න. මේ ටික එකතු කරලා කලවම් කරමින් තෙම්පරාදු කරගන්න. මේ විදිහට හොඳට කලවම් කරමින් තෙම්පරාදු කරගන්න. ඒ ටික තෙම්පරාදු වීගෙන එනකොට අපි කපාගත්ත වම්බටු ටික එකතු කරගමු. වම්බටු ටිකත් හොඳට කලවම් කරමින් තෙම්පරාදු කරගන්න. ඒ අතර රස අනුව ලුණු කුඩු, මිරිස් කුඩු එකතු කරලා හොඳට කලවම් කරගන්න. වම්බටු එකත් එක්ක හොඳට මේ විදිහට කලවම් කරගනිමින් තෙම්පරාදු කරගන්න. මේ ටික මැලවීගෙන එනකන් තෙම්පරාදු කරගන්න ඕනේ. අපි පියනෙන් වහලා මේක මේ විදිහට ටිකක් වෙලා තියාගමු. මේ තියෙන්නේ විනාඩි 6කට පස්සේ බටු ටික මැලවීගෙන එන්නේ. මේ පේනව නේද? අපි නැවත පොඩ්ඩක් මේ විදිහට කලවම් කරගමු. දැන් පොල් කිරි ටික එකතු කරගමු. පොල් කිරි ටික එකතු කරගෙන මේ විදිහට නැවත කලවම් කරගන්න. අපි නැවත පියනෙන් වහලා මේ ටික කුක් කරගමු. මේ තියෙන්නේ විනාඩි 5කට පස්සේ. බටු ටික තාම කුක් වෙලා මදි. අපි ආයෙත් මේ විදිහට කලවම් කරගෙන පියනෙන් වහලා තියමු. මේ තියෙන්නේ විනාඩි 10කට පස්සේ. බටු ටික කුක් වීගෙන එන්නේ. හොඳ සුවඳක් එනවා මේ වෙලාවේදී බටු එකෙන්. අපි මේ වෙලාවේදී ලුණු රස, මිරිස් රස බලලා අඩුපාඩු තියෙනවා නම් නැවත එකතු කරගමු. දැන් මේ වෙලාවේදී පොල් කිරි ටිකත් හින්දිලා බටු ටික හොඳට කුක් වෙලා තියෙන්නේ. මේ පේනවා නේද? පොත් එහෙම හොඳට මෙලෙක් එකට තියෙනවා. අපි දැන් ඩිෂ් එකකට දාගමු.
මේ විදිහට බටු තෙම්පරාදුව හැදුවාම හරිම රසයි. ඒ වගේම මේක හදාගන්නත් හරිම ලේසියි. ඔයාලා දැක්කනේ. ඉතින් ඔයාලත් මේ විදිහට බටු තෙම්පරාදුවක් හදලා රස බලලා මට කමෙන්ට් එකක් ලයික් එකක් දාන්න. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් යාළුවොත් එක්කත් share කරන්න. මම නැවතත් මේ වගේ රසවත් වීඩියෝ එකක් අරන් එනකම් ඔයාලා සතුටින් පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.